ගුඩ් මෝර්නිං ඔයාලා හැමෝටම. ඔන්න ගොඩ දවසකට පස්සේ ආපහු අපි වැඩ පටන් ගන්නවා. ඔන්න ඔයාලට ලංකාවේ ඕනම තැනකට කුරියර් සර්විස් එක හරහා මේ ලස්සනම ප්ලාන්ට්ස් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඉස්සෙල්ලාම දෙන්න යන්නේ හරි වටින වර්ග දෙකක්. හැමෝම හොයන ගොඩාක් දෙනෙක් ගාව නැති හරි දුර්ලභ වර්ග දෙකක් තමයි මේ ඔයාලට අද දෙන්න යන්නේ. මෙන්න මේ විදිහට ලස්සනම රෙඩ් ෆෙදර් සහ මෙයා කවුද කියලා දන්නවද? ලස්සනම දම් පාට කර්ලි මලක් හැදෙන ලස්සනම කරිශ්මා. ඔන්න ඉතින් හරි වටින දුර්ලභම වර්ග දෙකකින් අද ඔයාලට අපි දෙන්න යන්නේ. ඉතින් ඔන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ඉක්මනට කතා කරලා මේ දෙන්නම ගන්න පුළුවන්. එක්කෙනෙක්ට විතරයි තියෙන්නේ. පහුගිය දවස්වල ගොඩ දෙනෙක් ඉල්ලුවා රෙඩ් ෆෙදර් සහ කරිශ්මා දෙන්නකෝ කියලා. මං හිතන්නේ මාස 6-7කට පස්සේ තමයි මේ දෙන්නේ. ඉතින් ඔන්න කැමති කෙනෙක්ට ගන්න පුළුවන්. අපි බලමු ගස් දෙකේ විදිහ කොහොමද කියලා. මේ තියෙන්නේ අපි ඔයාට දෙන ලස්සනම රෙඩ් ෆෙදර්. මේ වගේ හොඳට කට් කරලා පැළ බෝ කරගන්න පුළුවන්. හොඳම තත්ත්වයේ මව් ශාකයක් තමයි ඔයාට අපි දෙන්නේ. පේනවද? යට ඉඳන් කොළත් එක්ක තියෙන මේ වගේ ලස්සන මලකුත් එක්ක තියෙන කර්ල් වෙලා හැදෙන ලොකු බයි කලර් ලොං ටේල් මලක් හැදෙන කෙනෙක් තමයි මෙන්න මේ රෙඩ් ෆෙදර් කියන්නේ. මෙයා හරි වෙළඳපොලේ මිල ගණන් අතින් අධිකයි. සාමාන්‍ය රුපියල් 6000 7000 වගේ ප්‍රයිසස් වලට තමයි මෙන්න මේ රෙඩ් ෆෙදර් කියන වර්ගය අලෙවි වෙන්නේ. ඉතින් ඔන්න ඔයාට අපි දෙනවා මේ වගේ හොඳම තත්ත්වයේ නිරෝගී මව් ශාකයක් ඔන්න ගන්න පුළුවන් අඩියක් වගේ උස තියෙන. මෙයාවම අපි ඔයාට දෙන රුපියල් 4500කට ගොඩක්ම ගොඩක් අඩු මුදලට ඔයාට එළිය වෙළඳපොලේ මේ වගේ ප්‍රයිසස් වල නම් රෙඩ් ෆෙදර් හොයාගන්න නෑ. ඉතින් ඔන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ගන්න පුළුවන්. ඒත් එක්කම ඒ වගේම ලස්සනම කෙනෙක් තමයි මේ තියෙන්නේ කරිශ්මා. එයත් අඩියක් වගේ උස තියෙන ඔන්න දම්ම දම් පාට ලස්සන මල් පොහොට්ටුවක් එනවා. පේනවද කොහොමද කියලා? මෙයත් ඒ වගේම තමයි හොඳම තත්ත්වයේ නිරෝගී මව් ශාකයක්. පේනවද හොඳ ලස්සනට දළු දාලා කොළ ගොඩකුත් එක්ක තියෙන මේ වගේ හොඳට කට් කරලා පැළ බෝ කරගන්න පුළුවන් හොඳම තත්ත්වයේ කරිශ්මා පැළයක් තියෙනවා. ඉතින් ඔන්න ගන්න පුළුවන්. කරිශ්මා කියපුවම ඔයා දන්නවා ඇති. රුපියල් 10,000 15,000ට අලෙවි වෙන වර්ගයක්. ඉතින් හොයාගන්නත් නැති හරිම දුර්ලභ වර්ගයක් තමයි මෙන්න මේ කරිශ්මා කියන්නේ. කවුරුත් පැළ දෙන්නේ නෑ පැළ බෝ කරන එක තමයි කරන්නේ. ඉතින් ඔන්න ඔයාට අපි අද එක කෙනෙක් දෙනවා මෙන්න මේ වගේ ලස්සනම කරිශ්මා ප්ලාන්ට් එකක්. මේ ප්ලාන්ට් එක ඔයාට රුපියල් 6000කට ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් රුපියල් 10,000ක් වගේ වටින වර්ගයක් තමයි මේ ඔයාට මෙච්චර අඩු මුදලට දෙන්නේ. ඔන්න කැමති කෙනෙක් ඉන්නවා නම් පැළ බෝ කරලා තියාගන්න ආස කෙනෙක්ට හරි වටින වර්ගයක්. ඔන්න රීසෙල් එකක් එහෙම කරන්න ඉන්නවා නම් ලොකු ප්‍රයිසස් එකකට දෙන්න පුළුවන් මෙයාලගේ මල් පිපුණාම තව. ඉතින් ඔන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ගන්න පුළුවන්. මේ දෙන්නවම තමයි දෙන්නේ. එක්කෙනෙක්ට චාන්ස් එක තියෙනවා. ඔයාට ඕනි නම් කතා කරන්න පුළුවන් 075 28 78 676 කියන දුරකථන අංකයට WhatsApp message එකක් හරි කෝල් එකක් හරි දාලා මෙන්න මේ ලස්සනම ඉන්දියන් කරිශ්මා ප්ලාන්ට් එක ඔයාට රුපියල් 6000කටත් රෙඩ් ෆෙදර් ප්ලාන්ට් එක ඔයාට රුපියල් 4500කටත් ගන්න පුළුවන්. ඔයාට ඕනි නම් ඉක්මනට කතා කරන්න. මේ දෙන්නම කැමති කෙනෙක්ට පොට් එක පිටින් එවන්නත් පුළුවන්. මොකද ඒ තරම් හොඳට හැදිච්ච හොඳම තත්ත්වයේ නිරෝගී මව් ශාක දෙකක් තමයි දීලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔයාට ඕන නම් ඉක්මනට කතා කරන්න..